අයබෝවන් අලුත් බබෙක් පවුලට එකතු වුණාම එළබෙන පළවෙනි මාසය ඇත්තටම ඒක හරිම සුවිශේෂී කාලයක්. ඒ වගේම තමයි පොඩි අභියෝග එන්නත් පුරුවන්. ඉතින් අද අපි මේ විග්‍රහයෙන් කතා කළන්නේ අලුත් උපන් බිලින්දෙකුගේ ඒ විශ්මිත පළමු මාසය ගැන ටිකක් ගැඹුරින්. ඉතින් ඇත්තටම අලුත් බබාගේ පළවෙනි මාසය කියන්නේ ලොකු අභියෝගයක්මද? මේ ප්‍රශ්නේ නම් අලුත් දෙමාපියන් හැමෝගෙම වගේ හිතේ තියෙන දෙයක්. සමහර වෙලාවට පොඩි නොසන්සුන් බවක්, බයක්, ඒ වගේ දේවල් දැනෙන එක හරිම සාමාන්‍ය දෙයක්. ඒකේ කිසිම ගැටලුවක් නැහැ. හැබැයි අපි මේ අභියෝගය දිහා පොඩ්ඩක් වෙනස් විදිහට බලමුද? ඇත්තටම මේක අභියෝගයකටත් වඩා බබා එක්ක අලුත්ම ලෝකයකට යන විශ්මිත ගමනක් වගේ. ඉතින් අපි සූදානම් වෙන්නේ මේ ගමන දැනුවත්කමෙන් සහ ලොකු ආත්ම විශ්වාසයකින් පටන් ගන්නයි. හොඳයි, අපි බලමු මොනවද මේ ගමනේදී කතා කරන්න කියලා. අපි පටන් ගන්න විශ්මිත පළමු මාසය ගැන කතා කරලා ඊට පස්සේ බබාගේ ලෝකයේ තේරුම් ගන්න උත්සාහ කරමු. ඊළඟට දෛනික රැකවරණය, බියවිය යුතු නැති දේවල් මොනවද කියන එක, බබා එක්ක බැඳීම ශක්තිමත් කරන ක්‍රම සහ අවසාන වශයෙන් සවිබල ගැන්වූ දෙමාපිය ගමනක් පටන් ගන්නේ කොහොමද කියන එක ගැනත් කතා කරනවා. හරි. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මේ ගමන පටන් ගන්න හොඳම විදිහ තමයි ලෝකයේ දිහා බලන එක. හැබැයි බබෙක්ගේ ඇස් දෙකෙන්. අපි බලමු ඒ පුංචි ලෝකය ඇත්තටම කොයි වගේද කියලා. හරි, මේක බලන්නකෝ. ඇත්තටම හරිම අපූර්ව දෙයක්. අලුතුපන් බබෙක්ට එයාට පැහැදිලිවම පේන්නේ අඟල් 8ත් 12ත් අතර දුරක් විතරයි. දැන් හිතලා බලන්න. ඒ කියන්නේ හරියටම අම්මා කෙනෙක් කිරි දෙනකොට බබාගේ ඇස්වල ඉඳන් අම්මගේ මූණට තියෙන දුර. නේද? සෝබාදාමේ නිර්මාණයක තියෙන අපූර්වත්වය බලන්න. ඒ විතරක් නෙමෙයි, එයාලා වැඩියෙන්ම කැමති මිනිස් මුහුණ දිහා බලන්නයි, තද පාට පැහැදිලි හැඩතල දිහා බලන්නයි. බබාලා මේ ලෝකෙට එන්නේ නිකම්ම නෙවෙයි. පුදුම සහජ හැකියාවන් ටිකක් එක්ක. උදාහරණයක් විදිහට කම්මලක් ස්පර්ශ කරපු ගමන් කිරි හොයාගෙන ඔළුව හරවන එක, ඒකට කියනවා රූටින් රිෆ්ලෙක්ස් කියලා. එහෙම නැත්නම් හදිසි සද්දයකට ගැස්සිලා අත් දෙක විදහ ගන්න එක, ඒ තමයි මොරෝ රිෆ්ලෙක්ස් එක. මේවා හිතලා කරන දේවල් නෙවෙයි. මේවා ජීවත් වෙන්නේ යාලට පිහිලලා තියෙන සහජ බුද්ධිය. ඒ වගේම තමයි උපන් ගමන්ම දෙමව්පියන්ගේ කටහඬ අඳුන ගන්න පුදුම හැකියාවකුත් යාලට තියෙනවා. දවසට පැය 14ක් 17ක්. ඔව්, ඇත්තටම අලුත් බබෙක් දවසකට මෙච්චර වෙලාවක් නිදා ගන්නවා. හැබැයි මෙතන තියෙන වැදගත්ම දේ තමයි මේ නින්දට දවල් රැ කියලා පැහැදිලි රටාවක් නැහැ. ඒක සම්පූර්ණයෙන්ම කෙටි, අක්‍රමවත් කාලපරාසයන් වලට කැඩිලා තමයි තියෙන්නේ. හරි, අපි දැන් බබාගේ ලෝකයෙන් පොඩ්ඩක් එළියට ඇවිත් එදිනෙදා කරන්න ඕන ප්‍රායෝගික දේවල් ටිකක් ගැන කතා කරමු. ඒ කියන්නේ කිරිදීම, නින්ද සහ සනීප ආරක්ෂාව වගේ දේවල්. බඩගිනි වුණාම බබාලා එකපාරටම අඬන්නේ නැහැ. ඇත්තටම අඬනවා කියන්නේ බඩගිනිය අන්තිම ආතති සහගතම ලකුණු. ඊට කලින් එයාලා අපිට මුල් ලකුණු ගොඩාක් දෙනවා. අතකටේ දාගන්නවා, තොල් සප්පනවා වගේ දේවල්. ඉතින් මේ මුල් ලකුණු අඳුනගෙන කිරි දෙන එක බබාට වගේම අම්මටත් ලොකු පහසුවක්. බබාට ඇතිතරම් කිරි ලැබෙනවද? මේක ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක්. ඒක දැනගන්න තියෙන හරිව සරල විශ්වාසවන්ත ක්‍රමයක් තමයි මේ. දවසකට අඩුම ගානේ තෙත්වුණු ඩයපර් 6ක් හෝ ඊට වඩා තියෙනවන ඒකෙන් කියවෙන්නේ බබාට අවශ්‍ය පෝෂණය හොඳින් ලැබෙනවා කියන එකයි. හොඳයි, දැන් අපි කතා කරමු ආරක්ෂාව ගැන. අමතක කරන්නම බැරි හරිම වැදගත් කරුණු තුනක් තියෙනවා. 1. පෙකණිවැල. මේක සති 1ක් 3ක් අතර කාලෙකදී ඉබේම වැටෙනකම් පිරිසිදුව වියලිව තියාගන්න ඕන. 2. ආරක්ෂිත නිින්ද. හැමතිස්සෙම බබාව උඩුබැලි යටට නිදි කරවන්න. මොකද ඒක SIDs, ඒ කියන්නේ හදිස්සි ලදරු මරණ අවදානම අඩු කරනවා. 3 තමයි ටමි ටයිම්. බබා ඇහැරිලා ඉන්න වෙලාවට අපි බලාගෙන ඉද්දිම විනාඩි කිහිපයක් බඩ මත තියෙන එක. මේකෙන් බෙල්ලේ උරහිස්වල මාංශ පේශි හොඳට ශක්තිමත් වෙනවා. දැන් අපි කතා කරමු අලුත් දෙමව්පියන්ව නිතරම වගේ කනස්සල්ලටපත් කරන, හැබැයි ඇත්තටම බෙලින්දුකුගේ වර්ධනය හරිම සාමාන්‍ය කොටසක් වන කාරණා කිහිපයක් ගැන. උපතින් පස්සේ පළවෙනි දවස් ටිකේදී බබාගේ උපත් බරයෙන් 7-10ක් අතර ප්‍රමාණයක් අඩු වෙන්න පුළුවන්. මේක කලින් දැනගෙන හිටියේ නැත්නම් කෙනෙක් ලොකුවට කලබල වෙන්න පුළුවන්. හැබැයි පොඩ්ඩක්වත් බය වෙන්න එපා. මේක සම්පූර්ණයෙන්ම සාමාන්‍ය ක්‍රියාවලියක්. සාමාන්‍යයෙන් සති 2ක් විතර යනකොට බබා ආයෙත් උපතේදී තිබුණු බරට ළඟා වෙනවා. BCG එන්නත ගැනත් ගොඩක් අය කලබල වෙන දෙයක්. එන්නත දීපු ගමන් කිසිම දෙයක් පේන්නේ නැහැ. සති 2-4ක් ගියාට පස්සේ රතු බිබිලක් වගේ ඇවිත් පස්සේ ඒක සුව වෙලා පුංචි කැලලක් ඉතුරු වෙනවා. මේකෙන් පේන්නේ එන්නත හරියට වැඩ කරලා කියන එකයි. විශේෂයෙන්ම මතක තියාගන්න ඒ තැනට කිසිම ක්‍රීම් එකක්වත් තෙල් වර්ගයක්වත් ගන්න හොඳ නැහැ. ඒ වගේම තමයි මේ දේවල්. බබාගේ මුහුණේ එන පුංචි කුරුලෑ, ඔළුවේ කහ පාටට එන කබළු, ඩයපර් රැෂ් සහ සමහර බබාලට ඇතිවෙන අධික හැඬීම, ඒ කියන්නේ කොලික් කියන තත්ත්වය.
මේවා බොහොමයක් කිසිම හානියක් නැති කාලයත් එක්ක ඉබේම සුව වෙන හරිම සාමාන්‍ය තත්ත්වයන්. හරි. දැන් අපි මේ පළවෙනි මාසයේ තියෙන හරිම බලවත් සුන්දරම කොටසක් ගැන කතා කරමු. ඒ තමයි බබා සහ දෙමව්පියන් අතර ගොඩනැගෙන විශ්මිත බැඳීම. කැංගරු සත්කාරය. සමහර විට මේක අහලා ඇති මේකට සමට සම ස්පර්ශ කිරීම කියලාත් කියනවා. මේකෙන් කරන්නේ බබාව ඩෑපරයක් විතර කන්දවල දෙමෝපියන්ගේ නිර්වත් පපුව මත තියාගන්න එක. මේ හරිම සරල දේන බබාටත් දෙමෝපියන්ටත් ලැබෙන ප්‍රයෝජන නම් ඇත්තටම අතිමහත්. ළමා රෝග විශේෂඥයෙක් කියන විදිහට මවකගේ ස්පර්ශය කියන්නේ බිලිඳෙකුට තේරුම් ගන්න පුළුවන් පළවෙනි භාෂාව. ඒකෙන් දරුවට ලොකු ආරක්ෂාවක් දැනෙනවා වගේම එයාගේ මානසික වර්ධනයට පදනම දානවා. බලන්න මේ ස්පර්ශයේ තියෙන බලය කොච්චරද කියලා. අවසාන වශයෙන් මේ ගමනේ තීරණාත්මකම කොටසක් තමයි දෙමෝපියන්ගේම යහපැවැත්ම. මොකද රැකවරණය දෙන කෙනා හොඳින් ඉන්න එක හරිම වැදගත්. අලුත් දෙමව්පියන්ට මේ උපදෙස් ගොඩක් වටිනවා. බබා නිදා ගන්නකොට පුළුවන් හැම වෙලාවකම විවේක ගන්න. හැම දෙයක්ම තනියම කරන්න හදන්නේ නැතුව උදාවක් ඉල්ල ගන්න ඒක පිළිගන්න. පශ්චාත් ප්‍රසව මානසික අවපීඩනය වගේ දේවල් වල ලක්ෂණ ගැන දැනුවත් වෙන්න. ඒ වගේම දැනුම පාවිච්චි කරන ගමන් තමන්ගේ දෙමව්පිය සහජ බුද්ධියත් විශ්වාස කරන්න. ඒ වගේම බබාගේ සෞඛ්‍ය වර්ධන සටහන් පොත. ඒ කියන්නේ අපි කවුරුත් දන්න ක්ලිනික් පොත. හරියට අප්ඩේට් කරගෙන යන්න අමතක කරන්න එපා. බබාගේ වර්ධනය සහ සංදිස්ථාන හරියට නිරීක්ෂණය කරන්න ඒක අත්‍යවශ්‍ය මේමලමක්. ඉතින් අවසාන වශයෙන් මේ ප්‍රශ්න ගැන පොඩ්ඩක් හිතමු. මොනවද සාමාන්‍ය දේවල් මොනවද නැත්තේ කියලා දැනුවත් වුණාම මේ අලුත් ගමනේදී Tamanගේම සහජ බුද්ධිය වඩාත් හොඳින් විශ්වාස කරන්න පුළුවන් වෙන්නේ කොහොමද? මොකද දැනුම කියන්නේම ආත්ම විශ්වාසයට යන පාර.